හායි ඔන්න අද මම අරගෙන ආවේ බබාලට කෑම පිහන්න සුදුසුම භාජන ගැන විස්තර. මම මුලින්ම කතා කරන්නේ නන්ස්ටික් භාජන ගැන. නන්ස්ටික් භාජන භාවිතයට පහසුයි. කෑම උයදී අඩි අල්ලන්නේ නැහැ. ඒ වගේ දේවල් වලට පහසුයි. නමුත් බබෙක්ට කෑම හදන්න ඒ තරම්ම සුදුසුයි කියන්න බෑ. ඒකට හේතුව තමයි නන්ස්ටික් කියන්නේ යම්කිසි ප්‍රමිතියකට හදන භාජන. ඉතින් ඔයාලා නන්ස්ටික් භාජනයක් හොඳ ප්‍රමිතියෙන් තියෙන හොඳ බ්‍රෑන්ඩඩ් එකක් ගත්තේ නැත්නම් අන්න එතකොට ඒක ප්‍රශ්නයක් වෙනවා. සහ නන්ස්ටික් භාජන රත් කරන්න නියමිත උෂ්ණත්වයක් තියෙනවා. ඒ වගේම නන්ස්ටික් භාජන වල උයද්දි ඒකට භාවිතා කරන හැඳි විශේෂයක් තියෙනවා. ඒ භාජනය පිරිසිදු කරන පිළිවෙලක් තියෙනවා. ඉතින් අපි හැම භාජනයක්ම පිරිසිදු කරන විදිහට ඒක පිරිසිදු කරන්න බෑ. සහ ඔයා බාල නන්ස්ටික් භාජනයක් ගත්තොත් ඒකේ යම් පොඩි කෑල්ලක් හරි කැඩිලා ගියොත් ඒක අපේ ආමාශගත වුණොත් පිළිකාකාරකයක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අන්න ඒ හේතු නිසා ඒක භාවිතා කරන්න තියෙන අපහසුතාවය නිසා මම හිතනවා නන්ස්ටික් භාජන ඒ තරම්ම සුදුසු නෑ කියලා බබාලට විතරක් නෙමෙයි අපිට උනත්. විශේෂම දෙයකට ඒ කියන්නේ නන්ස්ටික් එකක් භාවිතා කරන්න ඕන අවස්ථාවකදී භාවිතා කරන්න හොඳ තත්වයෙන් උසස් නන්ස්ටික් භාජනයක් තියාගන්න. හොඳම තත්වයේ නන්ස්ටික් භාජනයක් සාමාන්‍යයෙන් මිල ඉහළයි. නමුත් ඒ හරි ප්‍රමිතියෙන් ඒ විදිහට ඒ පිළිවෙලට පාවිච්චි කරන්න බැරි නම් නන්ස්ටික් භාජන පාවිච්චි නොකර ඉන්නවා නම් හොඳයි කියලා තමයි මගේ අදහස. ඊළඟට අපි කතා කරමු ඇලුමිනියම් භාජන ගැන. ඇලුමිනියම් කියන්නේ පොඩි බබාලට විතරක් නෙමෙයි වැඩිහිටි අපට උනත් කෑම උයන්න ඒ තරම් සුදුසු භාජනයක් නෙමෙයි. ඉතින් ඒක භාවිතා නොකරම ඉන්නවා නම් ඉතාමත් හොඳයි. ඕගොල්ලන්ට ඇලුමිනියම් භාජන වෙනුවට භාවිතා කරන්න පුළුවන් ස්ටේන්ලස් ස්ටීල් භාජනයක්. ඉතින් ඒක මිල ඉහළ වුණත් බබාලට හානිදායක නැහැ. වැඩිහිටිය අයටත් කෑම උයන්න පාවිච්චි කරන්න පුළුවන්. ස්ටේන්ලස් ස්ටීල් කියන්නේ මල නොබැදෙන වානේ භාජනවලට. ඊට පස්සේ සෙරමික් භාජන ගැන කතා කරොත් සෙරමික් කියන්නේ බබාට වගේම ගෙදර අයටත් ආහාර පිසින්න ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙන භාජන. මිල ටිකක් අධිකයි අනිත් හැම දෙයකටම වඩා. නමුත් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක සෞඛ්‍ය ආරක්ෂිතයි කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු මැටි භාජන ගැන. ගොඩක් ගෙවල් වල අතීතයේ පාවිච්චි කරපු දැන් ගොඩක් වී යන දෙයක්. නමුත් මැටි භාජනයක් පාවිච්චි කරන්න පුළුවන් නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. හරිම සෞඛ්‍ය ආරක්ෂිතයි. ඒකට හේතුව තමයි මැටි භාජන ස්වභාවික දේවල් වලින් හදන්නේ. ඉතින් කෘත්‍රිම දේවල් නෑ. මේක රත් කරන්න ඕන උෂ්ණත්වයක් එහෙම කියලා විශේෂිත වූ දෙයක් නෑ මේක පාවිච්චි කරන්න. ඕනම තරාතිරම කෙනෙක්ට හරිම ලේසියෙන් ගන්න පුළුවන් ලොකු මුදලක් නෙමෙයි. තාමත් අඩු මුදලක් වෙන්නේ. ඉතින් මමත් මගේ බබාට මාස 4න් පස්සේ ආට කෑම වටන් ගත්තට පස්සේ පාවිච්චි කරන්න ගත්තේ මැටි භාජන. මොකද අපි හොඳටම දන්නවා සෞඛ්‍ය ආරක්ෂිතයි කිසිම ගැටලුවක් නෑ කියලා විශ්වාසයෙන් පාවිච්චි කරන්න පුළුවන් නිසා. ඉතින් පුංචි මැටි භාජන තියෙනවා බබාලට ඕනේ තරම් ගන්න මැටි භාජන කඩවල වල බලන්න. ඉතාමත් පුංචි ලස්සන මැටි භාජන තියෙනවා. ඒවා පාවිච්චි කරන්න පුළුවන්. මැටි භාජනේ හදන්න බැරි විශේෂිත කෑම තියෙනවා. ඒ කියන්නේ දැන් එතකොට සීරියල් එකක් වගේ, පෑන් කේක් එකක්, නූඩල්ස් එකක් වගේ අඩියල්ලන වගේ දෙයක් හදන්න බැරි දෙයකට විතරයි මම තත්වයෙන් උසස් නන්ස්ටික් භාජනයක් පාවිච්චි කරේ. පුළුවන් හැම දෙයක්ම මම try කරන්නේ මැටි භාජනේ හදන්න. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ බබාට භාජනයක් තෝරගන්න යද්දී ඔයගොල්ලන්ට දැන් ගැටලුවක් නැතුව හොඳ මොකක්ද කියලා බලලා තෝරගන්න පුළුවන් වෙන්නේ නැති මේ වීඩියෝ එක බැලුවට පස්සේ. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ යාළුවෝ අතර ෂෙයා කරගන්න. අපේ වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. ඒ වගේම වෙනද වගේම කියනවා අපිව subscribe කරලා නැති යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න. එතකොට ඔයාට පුළුවන් අපි දාන වීඩියෝස් ඒ වෙලාවෙම බලන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.